අයිබෝවන් අපේ රස YouTube channel එකත් එක්ක වෙනද වගේම මාත් එක්ක රැඳිලා ඉන්න ඔයාලව ආදරෙන් පිළිගන්නවා. ඉතින් අපි අද බලමු කොහොමද අලුවා කියන කෑම වර්ගය පිළියෙල කරගන්නේ කියලා. ඉතින් අතිරස ගණයට අයත් මෙම අලුවා අපි විශේෂයෙන් උත්සව සමයේ කෑම මේසේ සරසන්න පාවිච්චි කරනවා වගේම ඔයාලට පුළුවන් මේ දවස්වල කොරෝනා වෛරසය නිසා වෙළඳ පැලෙන් පිටි කෑම මිලදී ගන්න ඕනේ නැහැ. හාල් පිටි ටිකක් ඒ වගේම සීනි ටිකක් පහසුවෙන් වෙළඳ පැලෙන් මිලදී අරගෙන ඔයාලට පුළුවන් මේක නිවසේදීම පිළියෙල කරගන්න. ඉතින් අපි බලමු කොහොමද මේ අතිරස ගණයට අයත් අලුවා සාදාගන්නේ කියලා. මෙතන මම පිළියෙල කරගෙන තියෙනවා හාල් පිටි කිලෝ එකක්. ඒ කියන්නේ පෙර දා දිනේ හවස වතුර දාලා මම කැකුළු හාල් පෙඟෙන්න තියලා කොටලා නිවසේදීම පිළියෙල කරගත්ත හලලා ගත්ත කැකුළු හාල් පිටි කිලෝ එකක්. ඒ වගේම සීනි ග්‍රෑම් 500ක්. මේකට අපි දුම්රු සීනි පාවිච්චි කරන්නේ නැහැ. සුදු සීනි තමයි පාවිච්චි කරන්නේ. මොකද අපි අලුව කැටේ හදා ගන්න ඕනේ සුදු පාටට නිසා. ඉතින් අපි බලමු මේ ද්‍රව්‍ය දෙක දාලා කොහොමද අලුව කැටයක් හදාගන්නේ කියලා. ඉස්සෙල්ලාම කරන්න ඕනේ මෙන්න මේ වගේ හොඳට පහසුවෙන් කලවම් කරගන්න පුළුවන් ලොකු තාච්චයක් ලිපේ තියලා අපි කලින් පිළියෙල කරගත්ත කැකුළු හාල් පිටි ටික මේ විදිහට තාච්චියට දාගෙන මේක බැද ගන්න ඕනේ. ඉතින් මේක විනාඩි 10ක් විතර යනකොට හොඳට බැද ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට අතට දැනෙනවා ඇති මේක නවත්තන්න එපා. නවත්තන්න නැතුව කලවම් කරන්න ඕනේ. විශේෂයෙන් නැත්තම් මේක අඩි අල්ලලා එකපාරට පිච්චිලා යන්න පුළුවන් පිටි ගතිය වැඩි නිසා. ඒ නිසා හොඳට කලවම් කරමින් මේ වගේ බැද ගන්න. බැදගත්තාම විනාඩි 10කට විතර පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ දූවිලි ගතියක්, හුළඟේ යන ගතියක් මේ හාල් පිටි එකේ දකින්න. ඒ වෙලාවේ මම මේක අපේ අම්මලා මේ කාලේ ඉඳලම පැවතෙන ක්‍රමයක් තමයි මේ වගේ ලිපට චුට්ටක් මෙන්න මේ විදිහට දාන්න. දැම්මහම මේක ගිනි ගන්න ස්වභාවයක් පේනවා. අන්න ඒ වෙලාව තමයි නියම පදම විදිහට අපි සලකන්නේ. ඉතින් ඊට පස්සේ දෙවෙනි පියවර විදිහට තාච්චියට මම අරන් තියාගත්ත සීනි ග්‍රෑම් 500 දාගන්නවා. ඉතින් මේ වෙලාවේ ලිපේ ගින්දර මඳ වශයෙන් තියාගන්න. ගොඩාක් ගින්දර දාගන්න එපා. එකපාරට සීනි නිසා මේක අල්ලන්න පුළුවන්. ඊළඟට අඩු කෝප්ප එකක් වතුර දාගන්න. උණු වතුර දාගන්න ඕන ගොඩක් හොඳයි. මම උණු වතුර තමයි එකතු කරගත්තේ. දාගත්තාම ටක් ගාලා මේක දිය කරගන්න පුළුවන්. ඊළඟට මේ සීනි ටික දිය කරගන්න ගමන් විනාඩි 7-8ක් යනකොට ඔයාලට මේක පේනවා මෙහෙම නූල් ගතියක් හැදෙනවා. හැබැයි මේක නවත්තන්න නැතුව කලවම් කරන්න. ඒ වගේ මම ලුණු කුඩු තේ හැඳි භාගයක් පමණ එකතු කරා. ඉතින් මෙන්න මේ වගේ මේක කලවම් කර ඉන්න විනාඩි 7-8ක්. එතකොට ඔයාලට මේ හැඳ බර ගතියක් එනවා. ඒ වගේම සීනි කැට ඔක්කොම දිය වෙලා මේකේ පෙන බුබුලු වෙන අවස්ථාවක් එනවා. අන්න ඒ වෙලාවේදී ඔයාලට පුළුවන් මේක ලිපෙන් බා ගන්න. ලිපෙන් බාගෙන ඊට පස්සේ මෙන්න මේ විදිහට ලිපෙන් අයින් කරගත්ත පැණි එක විනාඩි 6ක් විතර නිවෙන්න තියන්න. මේක නිවුනම් පස්සේ දැන් මේක නිවුනම් පස්සේ මම අඩු කෝප්පයක් අරගෙන මේකෙන් පැණි භාගයක් අයින් කරගන්නවා. ඒ මොකද අපි එකපාරට පැණි එකට පිටි ටික හලන්නේ නැහැ. මොකද මේක දිය වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඝන ගතියක් එන්න පුළුවන්. ඒ නිසා පොඩ දාලා තමයි අනා ගන්න ඕනේ. ඒ නිසා පැණි මේ විදිහට කෝප්පයකට අයින් කරගන්න භාගයක්. ඊළඟට අපි දැන් මේක හදාගත්ත ගමන් මේ මිශ්‍රණය තුනී කරගන්න ඕනේ. ඒ නිසා හොඳ මතු පිටක වලට කටින් බෝඩ් එකක් පාවිච්චි කරන්න පුළුවන්. මම ඉතින් කෙසෙල් කොලයක් ගත්තා. කෙසෙල් කොලේට මේ විදිහට අර පිටි වලින් පොඩ්ඩක් ඉය ගන්නත් ඕනේ. අපි බැදගත්ත පිටි වලින්. ඊළඟට අර පැණි එකට මෙන්න මේ විදිහට පිටි චූට් එකතු කරගන්න. හාල් පිටි කිලෝ එක මේ විදිහට ටික දාගන්න. ඒ දාගන්න ගමන් ඔයගොල්ලෝ මතක තියාගන්න එක මිටක් විතර ඉතුරු කරගන්න ඕනේ. මේක අපි අර කපන කෑලි පෙරලා ගන්න. ඒ කියන්නේ අපි අලුවක් කපලා හදාගත්තන් පස්සේ ඒ කෑලි ඒ පිටි වල පෙරලා ගන්න ඕන නිසා පිටි මිටක් විතර ඉතුරු වෙන්න තියෙන ඉතුරු ටික ඔක්කොම මේ විදිහට දාලා හොඳින් කලවම් කරගන්න. අර එකපාරට දාගන්නෙන් පාකුවේ මේක කලවම් කරගන්න අපහසු නිසා කැට ගැහෙන්න පුළුවන්. ඒ නිසා මෙන්න මේ වගේ කලවම් කරගන්න.
ඊළඟට මට දැන් මේක ඝන ගතියක් එන නිසා මම අර ඉතුරු පැණි ටිකත් මේ විදිහට මේකට දාගන්නවා. දාලා ඉතිරි හාල් පිටි ටිකත් බැදගත්ත හාල් පිටි ටිකත් මේකට දාලා මේක මෙන්න මේ වගේ මිශ්‍රණයක් එන්න හොඳින් කලවම් කරගන්නවා. මේක ගොඩාක් ඝනට හදාගන්නෙත් නෑ අපි අර උක්කු මිශ්‍රණයක් වැක්කිරෙන ගතියක් එන වෙලාව හරි මෙන්න මේ වගේ මේ ගානට හදාගන්න. බලන්න දැන් මේක කෑලි කපා ගන්න තරමට තියෙන ගොඩක් ගලන්නෙත් නැහැ. මේ වගේ ඝනට එනවා. හරියටම මං කිව්ව විදියට ඔයාලා අඬු කෝප්පේ දාලා සීනි ග්‍රෑම් 500 හදාගෙන පිටි මිටක් අයින් කරලා තියාගන්න. අන්තිමේට උඩින් යන්න. ඒ වගේම කෑලි පෙරලා ගන්න. ඊළඟට ඉතුරු පිටි ටිකට ඒ සීනි ටික දාලා සීනි පැණි ටික දාලා කලවම් කරගත්තොත් මෙන්න මේ විදිහටම මේ මිශ්‍රණය හදාගන්න පුළුවන්. ඉන්පසු හැකේ ඉක්මනින් මේ දාගත්ත මිශ්‍රණය මේ විදිහට තුනී කරගන්න ඕනේ. මොකද මේක නැත්තම් එක පාට හයි වෙනවා. දැන් මම අර ගත්ත කෙසෙල් කොලෙන් කැබල්ලක් මම මේ විදිහට අරගෙන මෙන්න මේක මේ විදිහට තුනී කරගන්න ඕනේ. බලන්න රවුමට හදාගන්න. රවුමට හදාගෙන මේක හොඳින් තුනී කරගන්න. ඉන්පසුව අපි අර මං කිව්වනේ ඔයාලට පිටි මිටක් අයින් කරගන්න කියලා බැදපු හාල් පිටි වලින් ඔක්කොම දාන්න නැතුව අන්න ඒ පිටි චුට්ටක් මේ විදිහට උඩින් දාලා මෙන්න මේ විදිහට පිටි තවර ගන්න ඕනේ. එතකොට අපිට කෑලි එහෙම කරන්නත් කෑලි ඇලෙන ගතිය අඩු කරගන්නත් පහසුවෙන් පුළුවන් වෙනවා. මේ විදිහට වට හොඳට හදාගන්න. දැන් අපේ ඇලෙන ගතිය නැහැ මිශ්‍රණය. මොකද අපි අර බැදගත්ත හාල් පිටි උඩින් දාලා මේක හොඳ පදමට තුනී කරගත්තා. ඊළඟට කරන්න ඕනේ මේක කෑලි කපා ගන්න විදිහ. ඊළඟට මම පිහි අරගෙන මෙන්න මේ විදිහට චුටි පිහියක් අරගෙන ඔයාලට පුළුවන් කෑලි ටික මේ විදිහට කපා ගන්න. ඒ තුනී කරලා ඒ ගමම්ම කෑලි ටික මේ විදිහට කපලා වේලෙන්න තියන්න ඕනි. ඉතින් මේක අපි අලුවා කියලා හඳුනන නිසා අපි අලුවා ආකාරයට ත්‍රිකෝණ හැඩයට මේ කෑලි ටික ලස්සනට කපා ගමු. දැන් කෑලි ටික සේරම මම ඉරි ගහගත්තා. ඊළඟට මම මේක පොඩ්ඩක් වේලෙන්න තියෙනවා. විනාඩි 5-6ක් යනකොට වේලෙ ගන්න පුළුවන්. දැනට උනත් මේකේ කෑලි පහසුවෙන් එහෙම කරන්න පුළුවන්. මේ බලන්නකෝ. පහසුවෙන් එහෙම කරන්න පුළුවන්. ඒ කියන්නේ මේකේ පදම හොඳටම හැවිල්ලා තියෙනවා. ඊට පස්සේ විනාඩි 5කට පස්සේ මෙන්න මේ වගේ මම කෑලි ගලවලා ගන්නවා. මේ බලන්න. හොඳට කෑලි එහෙම කරලා ගන්න පුළුවන්. මේ කෑලි මේ විදිහට එකින් එක වෙන් කරගන්න. දැන් වෙන් කරලා කෑලි ටික ඔක්කොම මම තියාගත්තා. ඊට පස්සේ මං කිව්වනර ඔයාලට පිටි අයින් කරගන්න කියලා පිටි මිටක් අන්නේ පිටි එකේ මේ කෑලි එකින් එක මේ විදිහට පෙරලා ගන්න. දැන් බලන්නකෝ අලුව කැටේ ලස්සනට තියෙනවා. පිටි වටේට තැවරිලා තියෙනවා. ඉතින් ඔයාලට තේ වෙලාවට මේකෙන් එකක් කාලා තේ එකක් බොන්න පුළුවන්. මේ තියෙන්නේ මම පෙරලා ගත්ත පිටිවල පෙරලා ගත්ත අලුව කෑල්ල. ඉතින් අපි එකක් කඩලා බලමු කොහොමද මේකේ පදම කියලා. බලන්න මේකේ හොඳට මැද සොෆ්ට් එකට තියෙනවා. ඒ වගේම වැඩිය හයියක් නැතුව හොඳ ගානට මේක හැදිලා තියෙනවා. ඉතින් හොඳට ගජුරු ගතියට වේලිලා හොඳට හැදිලා තියෙනවා. ඉතින් මේ වගේ අලුත් තාරක අලුත් රස වීඩියෝ ඔයාලට හැමදාම අපේ රස YouTube channel එකෙන් නරඹන්න පුළුවන්. ඔයාලා අද අපේ channel එකත් එක්ක එකතු වෙනවා නම් පහතින් තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඒ වගේම bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. එතකොට මම දාන වීඩියෝ හැමදාම ඔයාලට බලන්න පුළුවන්. ඉතින් අදත් ඔයාලගෙන් මම සමු අරන් යනවා මේ වගේම රස බර කෑමක් ඔයාලගේ නිවසට අරගෙන එීමේ අරමුණින්. ඔයාලා හැමෝටම සුබ සන්ධ්‍යාවක්. ආයුබෝවන්.